මොනවා හරි සේනා මූලස්ථානයේ දැන් අපේ මේ රණවිරු වන් දැන් සූදානම් කරන සිටා වාසුලන් ක්‍රීඩාංගණයක් කියලා තියෙනවා නේද? ඔව්, වාසුලන් ක්‍රීඩාංගණයේ තාම මේ අපේ කෙබළ පිරිස තාම නෑ මේ සූදානමක්. ඒ මොකෝ අර මේ දවස්වල ඉතින් අර මේ එක එක මේ පුහුණු පෙරමේවා දෙන්නේ. දැන් සමහර විට දැන් හෙට අනිද්දා වෙනකොට සමහරට අවුරුදු උත්සව පවත්වනවා මේ සමහර තැන්වල එහෙම පවත්වනවා කියලා ආරංචි දෙනවා දොරක් ක්‍රීඩාංගණයේ. ඔව්, ඒ ඇත්තටම මේ හින්දු සිංහල අලුත් අවුරුදු මේ දෙගොල්ලම එකතු වෙලානේ තියෙන්නේ. අපිට මතකයි යාපනයේ පැත්තේ තිබුණ අලුත් අවුරුදු උත්සවවල ශ්‍රී ලංකාවේ අපේ රණවිරුවොත් ඒ වගේ පුංචි පුතේ හිත නැති වුණා, ලක්මෑ හිත නැති වුණා, සිංහලේට නැති වුණා. අන්න රොඩ්රිගෝ ගීතය ගායනා කළේ 11 විනාඩි 31 වෙලාව. උගන්ඩාවෙන් දුරකථන ඇමතුමක් ලැබෙනවා. විසඳ වෙච්ච බවයි අපිට පෙනෙන්නේ. විසඳක් බලමු. ඔහුට අපි ආරාධනා කරනවා යළිත් අප සමග සම්බන්ධ වෙන්න. තවත් දුරකථන ඇමතුමක් තියෙනවා. ආයුබෝවන්. ආයුබෝවන්. කවුද මේ? අයාත කරිකාගාර ප්‍රේමදාස.